Hello guys, කොහොමද? අද නම් ව්ලොග් එකක් යන්නේ ASMR video නෙමෙයි. මම අද ගෙදර කොහොමද නිකන් හිටියේ. මට කෝල් එකක් ආවා මෙහෙමයි අපේ යාළුවා ගැන. ගමට ගිහිල්ලා මාළු අල්ලන්න. එයාලා මාළු අල්ලනවා. එතකම් මට මේ රොටි හදන්න බඩු ටික අරන් එන්න කියලා. අනේ මමත් ගොනානේ, මමත් ගොනා වගේ ගියා. ගිහිල්ලා බලනකොට දැල දාලත් නෑ. දෙන්න ඉන්නවා කයි එක. දෙන්නෙක් හිටියේ. කයි එක ඉන්නවා දැල දාන්න නැතුව. මං ගියාට පස්සේ මං ගිහිල්ලත් පැය දෙකක් හිටියේ, ඒත් දැල දැම්මේ නෑ. එහෙම තමයි අපේ යාළුවෝ එහෙම. යන්නේ කොහෙද මල්ලේ පොල්. ඊට පස්සේ ඔව් පැය දෙකක් විතර කොහොම හරි දෙන්න නේකොට කියලා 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 කොහොම හරි දෙන්න වතුරට බැස්සුවා. වතුරට බැස්සුවාට පස්සේ කොහොම හරි ගියේ 12 මාර්තු විතර වතුරට බහිද්දි දෙකමාරට විතර. කොහොම කරලා දැන් මාළු වදින්න යන ඔය ටයිම් එකේ ඊට පස්සේ රොටි හැදුවා, රොටි එක හැදුවා. රොටි හදලා දැන් කන්න මොකුත් නෑනේ. මෙන්න මෙතන තියෙන පොඩි ප්ලේස් එකක්, ඒක නම් මරු ඉඳගෙන ඉන්න හවස. මේ මොකුත් නෑ. ඊට පස්සේ අර මාළු හදන්න අරන් ගිහු බඩු ටික තියෙන්නේ තුන පහ නම් මනම් ටික දාලා මිරිස් සොත්තක් හැදුවා. මිරිස් සොත්තක් හදලා තමයි මේ රොටි කෑවේ. අවුලක් නෑ, මේ මාළු රහටම තිබ්බා. මාළු ඇල්ලුවේ නෑ, ඒ වුණාට මාළු රහටම තිබ්බ මිරිස් සොත්ත. ඒ මරු එක්ස්පීරියන්ස් එකක්. මාළු නැතත් ඒක මාළු රහටම තිබ්බා. ඒක කාලම බලන්න ඕනේ. ඒ විදිහට තමයි වීඩියෝ එක ගියේ. මේ වැවට යන පාර මම වැවට යද්දි නෙමෙයි, වැවේ ඉඳලා එනකොට තමයි ගත්තේ. වැවේ ඉඳලා යද්දි ගන්න බැරි වුණා, තනියම ගියේ. මම එන ගමන් පාර පෙන්නන්න ඕන හින්දා වීඩියෝ එක ගත්තා. මේ තමයි වැවට යන පාර, සුපිරි පාරක්. ආය වයිල්ඩ් එක්ස්පීරියන්ස් එකක් ගන්න තියෙන්නේ. මේ අපේ හේනක දැලක් ඕකේ ලොකු බබල්ලයක් තියෙනවා. මොනවා නැතත් බබල්ලේ තියෙන ලොකුවට පිටිපස්සේ තියෙන්නේ. හරි අපි ආවා කොහොම හරි කරපිංචත් කඩාගෙන වැඩේට බැස්සා. බුද්ධ ගානේ ගත්ත වෙලාවේ නම් මං කියනවා මට බෑ. මට බෑ, මට බෑ. බෑපන් බෑපන්. නෑ මං කියන්නේ. මොකද්ද දැන්? දැන් මාළු ටික යනවා බා. අපි බෑ යද්දි. ඔව්. උන් ආතල් එක ඇදී අද නම් බහින්න ගියේ නෑ බං. ඔව් ඕනේ තියෙන්නේ. මේ මා කෝල් එක තියන් යන්න මේ. අනේ මේ. ආ. උඹට පිස්සුද දිනුෂ්ක? මට තනියෙන් බහින්න බෑ නේ චාර. උඹ උඹට තනි කන්ද ඔය? ඔව්. උඹට තනියෙන් වෙන ඒවාට ඕවට බහින්න බෑ. මේ ගහපු උලන් ටිකක් බහින අපරාධ මම කට නිහඬ ඉද්දොන ගැහුවේ. ඔව්. ඒක තමයි ඉතින් ඩක් ගාලා බැහැපල්ලව. ලකෝ ආන් එහෙම. බැහැපල්ලකෝ. ආයෙ ඉඳ ගන්නවා කිව්වා. වරෙන්කෝ ඉතින් බහින්න. මට තනියෙන් බහින්න බෑ කියලා සිංහල දෙන්න නේද? ඇයි බහින්න බැරි? මට මේ කෙඳුරුත් තියෙන තනියෙන් බල තනියෙන් පාර. ඉතින් ටක් ගාලා දැල් දැම්ම ආවා. මූ මැරුණොත් ඔක්කොම එකට අරගෙන යන්න හදන්නේ බං. ටක් ගාලා දාලා දාලා නුඹ බැලලා දාලා වරෙන්කෝ ටක් ගාලා දාන්න පුළුවන් නම්. මට උණ නැත්තම් මං එනවනේ. ඒ පලයන්. යමන් යමන්. අද මාළු අපිව කරනවා. කාලා මුන් එක්ක. ඉතින් බං මං ගොඩ ඉඳන් බලන් ඉන්න. කම්මැලි හැත්තේ. ලොකුව බහිනවලු. මොකද්ද අර කතාවක් තියෙන උඩ ඉඳන් මේ බල් ලියලා කන උන් කියලා. මොකද්ද මොකද්ද? උඩ ඉඳන් බලලා කනේ උන්. මේ කොහෙද මං දාන්නේ? ආ අර හොරග ගා ඉඳන් ගහට අදින්. නේ. එතන එක ගමු නැති. බලන්න. ඒක කියන්නේ අහට අදින්. රවුන්ඩ් රවුන්ඩ් කරන ගාලා කයි නේ. මෙහෙ කොටද? ඈ? එතන වල එතන වල. ඔහේ නැද්ද? වලන්නේ කොහොමද ගමු? මේ මට ඒක. ඉතින් නැති බෑ එන්නේ කොහොමද? මම නම් මං ඩීප් එක යන්න මං. අයියෝ තනියෙන් බහැපන්කෝ. ඈ? තනියෙන්. මූ තමයි එක්ක ආයේ මූ දැන් වහින්න එකෙක් නෑ. මාළු අල්ලන්න. වරෙන් යකෝ. නෝ මොකද්ද මේ වුනේ මට? උඹ තමයි වරද්දාගත්තේ නේ ඉතින්. නෑ ඌ බං. හදන්න කියපු එක හදන්න දුන්නේ නෑ ඌට. ඉතින් නෑ නේ මම මූට කිව්වා ඒ වෙලේ කෝල් එකක් අරන් ඉෂාරේ බහින්න එකෙක් නෑ. මේ උඹ එනවද කියලා කිව්වා හරිද? ඊට පස්සේ මූ කිව්වා මගට එනවා මාත් මගට බහින්න කියලා හරිද? මූගේ මගට බං ඉතින් මං දන්නවද මේ බන්ට් එකෙන් පල්ලෙහාට බහින මග කියලා? දැන් බහින්න එකෙක් නෑ. මූ තමයි අපි ඔක්කොම එක්ක ආයේ මාළු අල්ලන්න නෑ මූ බහින්න නෑ අපි. දැන් බහින්න එකෙක් නෑ. ඉක්මනට බා. බහින්න එක මට තනියෙන් බහින්න වෙයි කිඹුල් ඉන්නවා බං. කිඹුල්ල ඉන්නා නේ කිඹුල්ලා උඹ ටක් ගාලා ටියුබ් එක ගියා දැන් දැන් මූ හිතන්නේ මේ දල අර බං අර කාටුන් වල නළුවක් කියලා ඔහොම ඉන්නේ කියලා. දැන් ලැබුවා ගත්තා. මුන් හිතන්නේ අනිත් පැත්තෙන් මාළු වැදීගෙන එනවා කියලා කාපන් කියලා. මේ යහපන් දාලා මේව කරගනි හොඳට පැටලලා ඇරලා ටියුබ් එක දැම්මා ටක් ගාලා ඉතින් ගහගෙන අපිට ඒ සිස්ටම් එක මචං තේරෙන්නේ නැහැ අප්ඩේට් එක බං උඹ කියන් දාලා වත්. පට උනනේ බං නැත්තම යනවා. අපිටත් මේ කක්කන් කැස්සයි. ඉක්මනට ඉක්මනට. බෑ බෑ ඉතින් මං රාජු බහිමුද? රාජු රොටියක් එහෙම කාලයක් ඉඳලා. නෑ රෑ වෙනවා බං මේ බඩු ටික අයියෝ වරෙන් වරෙන්. ඉතින් මං උඹලා ගිහින් වරෙන් මං රොටි හදලා දෙන්නම්. රොටි ටික හදන්න මාළු අල්ලන්නේ කවුද? මමද? ඉතින් නෑ නෑ මෙතන පැය භාගයක් විතර බං එහෙට මෙහෙට කැරකි කැරකි බහින්න එකෙක් නෑ. කැරකි කැරකි ඉන්නද වරෙන්? ඌට බං මේ පික් එක වලවල් නගලා පොඩි පොඩි දණ්ඩි පැට වල්ලන්න පුළුවන් නෙට් එකකින්. මේකට දාලා දාලා දාන්න බෑ බං. යනවා. ඇත්ත වගේ දෝනි මොන හරි කිව්වොත් බලන්න බයි මූදට හරි උතන. මූද දෙපෑ කරන් ගිහිල්ලා. දෙපෑ කරන් පොකුණක් කරන් ගිහිල්ලා පොකුණක් හදලා ඉන්නවා මූ. මෑ රුක්මන් රුක්මන් මාව රුක්මන් මාව නෙමෙයි බං. මේ මූ දහින වරෙන් ගෝ. බයි බයි බයි. දෙන්න විතර බෑ බං. දෙන්න එපා ගන්න ඕනේ නෑ. එහෙනම් යන් යන්. හොඳට වුණාට දන්නේ නැත්තේ. කවුද? මොකද්ද කිව්වේ? බොඳු කී අරු දැන් එනකන් මාළු දැල දාන්න වෙන්නේ නෑ. මේ ඉක්මනට වරෙන්. ඉතින් දැන් බහින්න එකෙක් ඉන්නනේ වරෙන්. ඔබ දැල දාගෙන යන්න ඕන මං පිටිපස්සෙන් එනවා ඈ. කියන නේ? ඔව්. දැන් මට දාන්න තේරෙන්නේ නෑ. බලහන්කො මූ අම්මා ඔය දිනුස්ක අයියේ. ඔය නේ. අරු මං දාගත්තේ සංසරණය කරලා හිටියත්. සංසර්ග. එපා ඈ ඔය වීඩියෝ නම් කරන්න. සංසර්ගේ. ඒ නේ අපි දැන් මාළු වල වීඩියෝ කරන්න අය මං හින්න නෑ එහෙනම්. මට බෑ. බලා ගන්නෙ නෑ. බෑ බෑ මට බෑ මට බෑ. මෙහෙම ගන්නෙ. ඉතින් මමත් ඉන්නවා මේ. උඹ උන් තමයි දැන් කැරියාව එක කැප් එක දාගෙන උඹ මහත්තයාගේ අපි හරි උඹ උගන්නලා ගන්න කැප් එක දාගෙන ඔය තියෙන්නේ. නෑ ඕක දැමුණාම බෑනේ කරන්න. මේක උඹ වතුර යට යනවද කිඹුල් ගන්නෙද්ද? ඔව්. මෙහෙ වරෙන් වරෙන්. දැන් ඒක දාලා තිබ්බොත් ඌ කොන රිපෝට් ගහන හැමෝම. මේ මෙහෙම බහින් බං. කොහෙන්ද? නේද? අතේ හොරු ගන්න. හරි අච්චර හරි. හොරු. උඹ මූ මාළු අල්ලන්න නෑ මාළු අල්ලන්න යන්නේ. මේ අපි මාළු අල්ලන්න යන්නේ යාළුවනේ. මේ ඉන්නේ ඉෂාර්. දැන් මේ අල්ලපන්. මේ ඉන්නේ මම. මේ ඉන්නේ ලොකු. Hi. යන්නේ. ඔය අර හැමදාම අල්ලන තැන දැන් ඉෂාර්. අර දුරයිද බං? මේ තියෙන්නේ මෙහෙර බැඳියාව. මේ තමයි ලොකු ධීවර සංස්ථාවේ වැඩ කරන්නේ. පන්සල ගලක් පේන්නේ. අර ඈත පේන්නේ පන්සලේ ගල. ගල වැහිලා. මේකද හොරව්ව? මේ ඉෂාර් අතේ තියෙන මාළු දැල. මේක තමයි හොරව්ව. මේ තමයි යාළුවනේ හොරව්ව. ඔහො උස්සන්න එපා වැඩි. මෙතන තමයි අපි මාළු අල්ලන්න යන්නේ. මේ බං තමයි මගේ හොරව්ව. මේ අපේ හුලවතු බන්නාමේ හොරව්ව. මේ මම දැක්කේ තමයි මේක හදලා තියෙන යාළුවෝ. Wow. ඉෂාර් තමයි කියන්නේ. ඉෂාර් ඒ කතාව දන්නවද? ඔව් බණ්ඩ මාමා තමයි මේක හදලා තියෙන්නේ. හා හා. අණ්ඩමාගේ පුතා තමයි මේ උඩ දීලා තියෙන්නේ. හරි දැන් ඉස්සර බහින්න කියලා. මල්ලි මේ අපේ අතරේ ඔය මොකුත් නෑ. 2014 8යි 9 තමයි ඔක හදලා තින්නේ නේද? ඔව්. බණ්ඩ මාමා බණ්ඩ මාමා වෙනවද කොයි වා? කොයි මැරිලා නේද? බණ්ඩ බලුත් මැරුණේ. බණ්ඩ මාමා වෙනවද කොයි? වීඩියෝ එකට මැරලා ඉන්නේ. කැඩුණා. උස්සලා ඔක්කොම. බයි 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 බයි. මේකයි. කොහොමද දැන් දාන්න? එනවද නැද්ද? අඩේ කාලේ නම් කන්න එපා. රුවාට පස්සේ මට කයි කරන්නත් ඕනේ මං යනවා ඈ. ඇත්තටම කියන්නේ. අඩේ ඉතින් දැනත් තරම් බහැපන් ඉතින් මං උඹේ පිටිපස්සේ එන්නේ උඹනේ දර යන්නේ. දැන් මාළු අදින්නත් ඕන නේ බං දැන් මාළු කන්න වෙන්නේ නෑනේ. දැන් පැයක් විතර ඔට්ටුනානේ එක එක එන්නද දැන් නිකන් මුන් මේ දැන් එනවා කිය කිය බලහන්. මොකද්ද? දැන් බහින්නත් බෑ මෙතන දැන්. බහැපන් බහිනවා. වෙනවද? ඔව්. බහින්න එනවද? ඔව්. බහිනවද? බහිනවා බහිනවා. බහිනවා. සෙට් එක ගලවනවා. ඈ? අඩේ වීඩියෝ කරනවා මං. අයියෝ එපා බා. අයියෝ ඔබ කිය එක දකින්නේ නෑ කවුරුත්. උඹ යානක තමයි යාර. අනික උඹ අයියෝ කුණු අරව කියන්න එපා අර පීප් පීප් දාලා දාන්න ඉන්නේ. පීප් පීප්. ඒකන දානවලු ඒක. දාන්න එපා. මේ මේ මං අර ඉක්මනට අඩෝ දැන් මාළු වදින්නත් ඕනේ දාපුවා මාළු අයින් නෑනේ බං. නෑ බෑ. උඹ ලඟ ඉන්නේ නෑ දර දාන මාළු ඈ? උන් මේකට එන්න බලන් ඉන්නේ දාපු ගමන්. උඹ දැල කන්න මාළු ඉන්නවා. මට ඇත්තට එපා වුණා බං. දැල නිකන්. අඩේ බහිමු බහිමු. මට එපා වුණා. අඩේ ඉතින් මටත් එපා වුණා කියන් තමයි වෙන්නේ ඈ මාත් ඉතින් ගෙදර ගියා. මං ගෙදර යන්න නෑ කියලා තමයි. මේ මේ බෑපංකෝ බං. ඔව් ඉන්න බහින්න අපිනේ බහින්න ඕනේ. ඒක තමයි උ කැරියා. එක ළඟ පීප් පීප් ගොඩක්. මේක පීප් පීප් විතරයි ඉන්නවද නේද? අඩෝ බෑ බං බං. ඒ බං ඒ කෑ ගහන්නත් එපා මාළු යයි බං. එක කතාවක නෑ. මොකද බහින්න ඉතින් ඔයා ටියුබ් එක අරගෙන ඔයා මගෙන් මුකුත් අහගන්නද? ඔව් මේ මල්ලි ළඟින් අහන කොහොමද බලන්න. කතාත් අහන්න. මට නෑ බලන්න. මූ ජිම් යනවා කවදාවත් කියන්නේ නෑ. ඉතින් බැලුවේ මන්ද කියන්නේ. මම දන්නේ නෑ ඉඳපන්කෝ. අයියෝ පීක් එකක් අයි. අඩේ ෂාර් අයියෝ බං වාත් ඉන්නේ. දැන් හරි බෑ බෑ ඔක දාන්න බෑ. කට්ටිය අල්ලන්න යන්නේ දැන්. නෑ උඹ දාන්න බෑ. බණ්ඩ මාමගේ උඹ දාන්න බෑ. නෑ නෑ. අර අර උඹ දානවද ඔය? උංගෝ දානෑ. උඹ දානවද? මම දාන්නේ නෑ. හැබැයි මේක දැන් මචං ඔළුව දෙමෙන්න බැරි උඹේ. ඔළුව නෙමෙයි යකෝ බං ඔළුව ඇඟ අල්ලලා හොඳ නෑ. බලයන්කෝ බං ගෙදර. උඹලා කිව්වේ නිකන් මාළු නිකන් මේ ඉන්නවා කියලා. මේ කොහෙද මේ කෙලවල තියෙන්නේ? දැන් කෙලවල නැත්තම් දැන්. ඈ? ඒ පොඩි පොඩි තියන්න. ඉඳපන්. මොකද මොකද මේ ඉඳලා අකුරන්නත් ඒ බං. දාපන්. ඈ? ඉතින් පොඩි පොඩි කෑල්ල කපලා ගමු. ඌ අකුල ගන්න නැති බං. පොඩි කෑල්ලක් කපලා ගමු නේ. ඊට පස්සේ මෙතන ඉන්න තිබි ඌ බං. ඔව්. අයිති අයිති නැත්තකින් පොඩි අනේ මගේ මල්ලිලා කියන්නේ. පිට්ටුවට එන්නේ. අනේ මගේ මල්ලිලා. නෑ මැදෙන් පැටලිලා අරගෙන යන්න. මං පැටලිලා ඇරලා ඇරලා දෙන්න උඹලා යමලා. උඹ හිතන්නේ මේ මොකක් කියලා? බෑ. බෑ මං මෙතන මෙතන උඹ එන්න. අයියෝ එනවා. මේ නම් මචං හොඳට මාළු අල්ලලා පුරුදු එකෙක් බං. ආයේ පීප් පීප් කියලා. අයියෝ වතුර පීප් පීප් ගොඩයි. අඩේ යමන් බං අනේ යන්න බෑ මගේ ළඟින් වරේ. මේ දැල දිග පේන්නේ. උඹගේ තනියට මේ හුලඟ මදිද? මදි. අඩේ වරෙන් බං. අඩේ මේක ගැට ග ඕක ඉෂාරට දියන්කෝ ඌ ගැට ගහයි. ඉෂාරට ඊළඟ අල්ලගෙන ඕ. ඔය දියන් ඉෂාරට දියන් ගැට ගහ. තව යමන් තව චුට්ටක් යමන්. ඉෂාරට දියන්කෝ ඕක. තව චුට්ටක් යමන්. ඉතින් යමන් යන්න. අඩේ ඉෂාරට දියන් බං. ලොකු. ඉපිය මත කරගෙන. ඉපිය. ඉපිය මත. ඔය ඉෂාර ඔක හේත්තු කරන් උගේ හරි හේතුව ගැට ගහ ඉස්සර ගැට ගහ ඉන්නකො. උඹ වරෙන්කෝ මෙහෙ. හරි. මා ටියුබ් එක එල්ලෙන බෑ. ඒ මේකෙන් එල්ලෙන්න එපා කෝ වැටෙනවා එතකොට. උඹ දාන්න මේ බර යන් මගේ කකුල් දෙපැත්තට. වරෙන් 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 මේ දාන්න. ඒ ලොකු. හරි ටක් ගාලා දාන් යන් බං තව වෙලා යනවනේ. මේ කොහෙන්ද යන්නේ? මොනේ මන්ද වරෙන් මෙහෙන් යන්. ඈ? අතන ගිහලා ආරෙන් අහන්න. ආ වරෙන්. මේක මෙතන ගැට ගහන්න. ඔත. ඔය කෙරවල ගැට ගන්න ඉතින් දිගට. මේ බිම කෝට් එකට ගහන්න. ඔතන තමයි ගොඩක් ඉන්නත් මේ ඕ කරගෙන. ඉතින් මං එනකන් ඉඳපන් දැන්. මේ ටියුබ් එක කවද? ඒ මේක එල්ලෙන්න එපා මෙතන දාන්න බෑ. මං මේ මං මේක එපා එල්ලෙන්න. බෝ පින හරි. ඒක බැහැ නේද? දිගට මේ. ඒ ලොකු මාළුවෙක් වදීද බං? අයියෝ වදිනවා කියන්නේ විශාල. වැදිලා යයිද? ඒක පැටලෙයිද? අර මං මට යන්න. යන්න එපා. යන්න එපා. විශාල මේකේ මාළු බලන්න යන්න එන්න ඕනේ උඹ ඈ. මේ මෙහෙ සුපිරියට ගැට ගහලා තින්නේ. උඹ කඩ කඩ දාන්න. ටක ටක ගානවා දැන්. ඒ මාළුත් දන්නේ නෑ වදින්න බං. එන්න මට එන්න. පහට තමයි හරි. මං දෙන්න දාගත්ත වතුර. බොරු කරන්නේ. නියමයි කොල්ලනේ නියමයි. නියමයි කොල්ලනේ නියමයි කොල්ලනේ. ඇත්තටම කියන්නේ ඔය වීඩියෝ දාලා තිබ්බොත් නම් මං ඒ වීඩියෝ උදව් වෙන්නේ නෑ. විලඳ මෙහෙ විලඳ නේ බං. නේද? වෙහෙර බැඳිගල. වෙහෙර බැඳිගල. රජමහා වැව. ඇයි අර දෙන්න ආපුවම ඊළඟ කරලා ගමු. යා. ගොනියා මෙහෙ වරෙන් ඔක පීනන් මෙතෙන්ට. මොකටද බය උඹ? දැන් ඔහොම ඇවිල්ලා හොල්ල හොල්ල කෙලියොත් කිඹුලොත් ඇවිල්ලා යකෝ යට කකුල් සුදු පාටයිනේ. මෙහෙ මෙහෙ ගහන අර කකුල් උඩට අරගෙන. ඇයි යට පාර සුදු පාර පේනකොට කෙලියොත් එimhe ජග් ගාලා ඇවිල්ලා. එනවා. ආ එනවා. අතන ඊට පං උත් අතන යන්න. ආවේ 12 ඉඳලා. ඔව් දැල. දැල ඔතාන වරෙන් ඉතින්. දැල ආ මේ ගහ කල් ගෙන ඔක. එතන හොඳයි. පාර මැද්ද ගියේ ඉස්සර කොහොමද? ඈ? අඩෝ දැන් මාළු එන්නේ නැතුව මොකද මට රොටි හදන්නේ? දැන් මාළු නැද්ද? කොහොමද? යන්නේ ඒකේ නැද්ද දැන්? අඩේ නැති වේද ලොකුවා? පිප් පිප් දාන්න එනවනේ ඉතින් ඕවට. පිප් පිප් නෙමෙයි දාලා හොයපන්. මේ ලිප අවුලලා ගනින්කෝ. ඈ ලොකු? මගේ ෂර්ට් එක. දැන් බාඩේ තිබ්බ ෂර්ට් එක තිබ්බ දැක්කේ නැද්ද? මං නම් ආයේ නෑ බැලුම් අහන්න ඒක මොකද? අනේ උඹ අවු වෙල් නා කියලා වරමනේ. අයියා බං උඹට ඒකත් කරන්න බැයිද? අනේ බං මට බෑ. අයියා බං තෝන. අනේ බං මට බෑ. මේ දැන් මේක අවුලන්නේ මේ ගිහින් වරෙන් මේ හදලා ගන්න යන්නේ. ඔය කොහෙද යන්නේ? ඒ ගිනි පෙට්ටිය කොහොම? අදේ අර ගෙනියකෝ. යකෝ වේල්නා ගිහින් වරෙන්කෝ පයින් ඔහොම. මාව වරින්නේ ආයේ. ඔය උත්සාහය මට වැඩක් කියපන්. ආයේ දැන් මං කියන්නේ. නෑ ඕන. ඉතින් ඉඳපන් මං ගිහින්. ආයි යනවා මං. මං ගිහින් එන්නම් ඉඳ. උඹට ගෝලුත් ආවා. ආ ඉඳන් මං ගිහින්. ඕනේ නෑ. ඕනේ. නෑ ඕනේ. උඹ ඉඳපන්. යා උඹ. ගින්දර දැවුල. අර අයියෙන් අහනවා කොහෙන්ද කියලා. ඌ තාම හන්දියේ බං. හන්දි? දැන් එන්නලු හදන්නේ. එච්චර මොකද කරලා තියෙන්නේ? මාළු ගේන්න කිව්වද? ඈ? මාළු ගේන්න කිව්වද? සල්ලි වලට ගේන්නේ? උඹ සල්ලි දෙනවද? ඔව්. ඇයි දැන් අහුවෙන්නේ නැද්ද මාළු? අහුවෙන්නේ නැති නේ බං. නෑ කිව්වෝ. චන්දන ඇයි නැද්ද දන්නේ? චන්දන අර යයිද දන්නේ ඕනේ. හැබැයි අහුවේ බං. දල ඔය යට යනවනේ දල. අරක උඩ. ඉවිලා තියෙන්නේ අම්බානට. ඈ? දැන් ඉවිලා තියෙන්නේ අම්බාන. ඔව් ඒ ගිරලා තමයි තිබ්බේ. පිටකත් ඉල්ලලා තිබ්බේ නෑ. අර සැමන් එක අතරගෙන තිබ්බා. දුකුන් අය තමයි කියන්නේ බහින්න කියලා. බහින්න අපි ගියාට පස්සේ. ගියාට පස්සේ බහලා මොනවා ගන්නද? මේ කට් කරපල්ලකෝ. අර ටිකක් ගෙනෙන්කෝ බං. ඔය ඇති. මේ ඇති දැන් අරවා ඔය මේවා කරලා නෑ. මං කරන්නේ. ඈ? ඉතින් පොඩ්ඩක් ඉතින් ඉස්සරහ අරන් ඉන්න. නෑ එව්ව කරගෙන. අඩු මොකක් හරි කොලයක් කරන්න නැත්නම් මෙහා තියෙන්නේ. ඈ? කොලයක් කරන්න නැද්ද තියෙන්නේ? මොන කොලද? ආයෙ මොකද්ද කරන්නේ? ඉතින් වතුර ටිකක් ගනින්. හරි උඹට ඕන ටික. ඈ? වතුර දුන්න? මේක ගන්න. වතුර ටිකක් කෙරේ. ගන්න ඕඩි තියාගන්න. අඩෝ මේ අපේ ගෙදර මේක හොදාගන්න මේක බං අපේ ගෙදර පාවිච්චි කරන්නේ නැද්ද බං බං? කොහොමද පීය? පීය තිබ්බේ නෑ? දැන් පහුව අනන්‍ය මොකද ෂා? අනන්නද? වතුර මේකට ගන්න ලාන්න මොකද? අනන්නේ ඉතින් කබල් නම් ලිපේ තිබ්බා ගුලි හැදුවා. අරු කබල ලිපෙත් තියෙනවා. අරු දිහා තියන්නේ කියලා. ඌ මූ මේ ඕකේ වතුර අයින් කරපන්කෝ. වතුර අතින් ගෙනලා දාපන්. දෙන්නෙක් ඉන්නවනේ. ඔක්කොම අයින් කරන්න එපා පොඩ්ඩක් තියන්න. මේකට දාන්න වැඩිද? ඔයා වැඩි බං. මේ ඇති. මෝඩයෙක් එන්න. ඔව් ඔතන හලන්න එපා බං ඒකට යනවා. ඔක හලන්න බැරි ඕන දාන්න. දීපන් දීපන්. මැදිනුත් වගේ දාන්න. හලු හලු මැදිනුත් දාන්න. කබරේ බං. මේකට ගොඩ නෑ නේ බං කියන්නේ. මේ හලන්න එපා ඉෂාර් හලන්න. ඇයි බං මේ කොල්ලලත් වතුර තියනවද? මේ මට ගනින් මෙව්වා. මොනවද? ලුණු ලුණු. පාන් පිටි. ලුණු බං. ලුණු මගේ ඉස්සරද? ඔන්න ලුණු මොකද කොහොමද? යට යට තියෙන්නේ. ලුණු තියෙන්නේ ඔය පොඩි ඔය ඔතනදී. පාන් පිටි දීපන් ඉතින්. ටිකක් කියපන් කවුනා මේක.. මේ ගන්න ගන්න. මේ මොන උද්දේශ ලුණු එක කඩලා ගන්න එක ලුණු එක ලේනවා. ඉතින් ඕකම දාන්න එපා ඈ. හරි මට වතුර බිව්වුණා බං අතන වැටිච්ච දැන්. ඒ ඉතින් ඉතින්. ඒ ඇති ඇති බං ඒ. යකෝ මාළු එකටත් ඕනේ. මේකට ග්‍රෑම් 100ක් දාලා ලුණු. ලුණු කිලෝ එක. ලුණු කිලෝ එකට ලුණු ග්‍රෑම් 100ක් දාලා තියෙනවා. වැඩි නෑ යකෝ කොහොමද හදන්නේ? අඩෝ මාළු කෑල්ලක් නැතුව. නිකන් කනවා නේද? ඔක්කොම දාන්න ඉතින්. ගෙදර යන්න ඉතින් ඔක්කොම ගන්න. ඉතුරු ගන්න අපේ ගෙදර පාපිටි තියෙනවා නම් ගෙනත් දෙන්න. ඔක්කොම දාලා අනන්න බෑ වැඩි වුණොත් එහෙම. ඔය වතුර කොට්ට ඕකත් මදි වෙනවා. මම ගියා වතුර අයින් කරපන් කියලා. පාපිටි දාපන් හරි නං. දැන් පොඩ හලපන්. ඉතින් ඔය හලපන් පාපිටි හලපන් උඹ. ඔය ඔය පොල් ඔක්කොම ටික දාන්නකෝ. ඔය රෙකෝඩ් එක නෑ ඕලන්න යන්නේ. තාම පොල් ඔක්කොම ටික දාන්න. ඒ ඔක්කොම තමයි වතුර තියෙන්නේ. මේ අහපන් දැන් කෝ ඔතන තිබ්බේ. නැද්ද? දාපන් දාපන්. අතට දාන්න එපා. ඇති ඇති ඔය ටික. ඔය පොඩ්ඩක් තියාගනි. මදි වුණත් ගන්න. අඩෝ මේ කතා කරන්නේ. යකෝ පොඩ්ඩක් තියාගෙන. හරි තියෙන තියෙන තියෙන. ඒ දැන් බලවන්න මේක. මොකද්ද ඔයාට ඕනේ? දැන් ලුණු දාන්න. ලුණු පොඩක් මේ අල්ල බලමු මැද්ද කියලා. ලුණු මදි බා මමනේ දැන්. ඉතින් ඔව් ඔව් මේ අනිත් දැල්ල ගියාම කවුද? ඔය වර වීඩියෝ එක නෑ ඊ කැතයි බං ඒ වැඩේ වීඩියෝ එකට හරි හරි බං ව්ලොග් එකක් නේ. හරිද? ලුණු දිනාව? තියෙනවා දියන්න. උඹටත් ඉතින් මගේ අතින්ම කන්න ඕනේ නේද බං? ඇති නේද? හ්ම් ඇති නේ? මේ දැන් ලුණු කෑල්ල කෙන කපලා ඉන්න දාපන්. මේ උඩ වතුර දාන්න බෑ. දාගිය දාන්න. ඔයා මේ අර අතන ගිහින් හරි ලෑල්ල ලෑල්ලකෝ. ලෑල්ල මෙතන බං. ඔව්. ලෑල්ල දෙන්න. හරි හරි මෙතන තියන් කපපන්. ඉන්න කපන්න. ඉතින් ඔතන හෝදන්නවත් බෑනේ බං. අනේ මේ වරෙන් කොතිද? අයියෝ. ඔය කොහොමද කරන්නේ? ආ බෑ. මම මේ සීතලේ ඉන්නේ බං. ඔව් මමත් බැස්සා ඔකට. හරි මං වතුර මට වතුරක් උඹ උඹ බැස්සට උඹ දැන් එතන නෙමෙයි ඉන්නේ. දීපන් ඕක කොහොම කපලා දෙයි. අර වතුරක් ගේ. හරි ඒකෙත් ගන්න බං. හරි හරි වතුරක් ගෙනින් මේ වතුරක් ගෙනින්. කුක්ල ඔක්කොම ඉතින්. ඒක. අද්ද ඉතින්. එතෙන් නේ. මූ වතුර එක හැලුවා බා. එහෙනම් ගේ. මෙහෙනම් ගෙනින්. මේ දුරු පොඩ්ඩ මේ ඇති නේ බා. ඈ ඇත්තනේ අරකටත් ඕනේ. ඒකට ගියා තියෙනවා. අපෝ දෝණේ පස්සේ කෝල් ගනින් බා. ඔව් නේ මං චන්දනයි. අපි නේ මාළුවත් ඕනේ නේ. ඔව් ඔව් ඒ ඇති. එනවත්. මොනවද කියන්නේ බයි? වතුර? ඊ බං මගේ දත්තල හැටි. ඈ? දත්තල හැටි? මගේ. මගේ. ඈ? ඉතින් බයි. ඒ ක්ලෝස් අප් එක ගන්නේ මේ. ඔව් චන්දන. ඔව් චන්දන අයියා. උට්ටාවද? මාළු නෑ? මාළු නෑ?. අනේ ඒ තුන් දෙනා සොයමු ගෙන. අපරාධ. අඩේ. ආ. මොකද කියන්නේ? ඒ tie තුන් දෙනා කියලා උන් තුන් දෙනා කට්ටට දාන්න නේද? කට්ටෙන් දාරියක් ගමු. අරුණේ නම් මාළු ගේන්න කියපන්. උඹ සල්ලි දෙනවද? උන්ට සල්ලි දෙන්න කියපන්. අපි දවල්ට කෑවේ නෑ කියපන්. එහෙනම් බත් තුනක් අරන් එන්න කියපන්. ඒක දැන් මොනවා එක්කද මේක කන්නේ? ඒක තමයි බං. මාළුවෙක් එන්න කියපන්කෝ. අර ගැත්ති බං මං නම් හිතන්නේ මාළු මං අර පීනන් එද්දිත් බං මේ ඉතින් දුවනවනේ. මාළු දුවනවා. උඹ පීනද්දි මාළු බය වෙනවද? මං නම් ආයේ බහින්නේ. මූ චන්දන අයියා එද්දි කොහොමද කයිය ගැහුවේ බං? එන්න එපා තෝ මොකටද අය පලයන්? නෑ ඉතින් අර එල බෑනේ බං කොන්ද රිදෙනවා. ආ චන්ද අයියා දෙන්න කිව්වා. චන්දන අයියා එනවා ටිකක් තියෙනවා. මෙහෙම තනියම තියලා මං මොකද? ඊ ඇත්තටම බයයිද හිටියේ? නැත. ඈ? මූ වතුර යට ගහගත්ත ඔළුව මෙතන ඉඳන් මෙතෙන්ටම උස්සේ නෑ බං. උඹ විශ්වාස කරනවද? වීඩියෝ එකේ ඇති බං. අතනින් ඔළුව යට මං ඇයි දන්නේ ඉතින් නැත්තේ? ඔව් කිඹුලා කියලා බය කරනවා. අතනින් ඔළුව ඔහොම කරගත්ත අර බල්ලා වීඩියෝ එකේ එහෙම ආවා. මං එනවා යා. අපි මේ මාළුවා තිබ්බොත් නම් ඔහොම ඕකට දාලා ඕනේ. ලසඤ්ඤයක් වගේ. එනවනේ. ඇත්තටම. මං හිතන්නේ එක වරු පහක් කරනවා පොඩි දැන්. අනේ රොඩි නිකන් ගන්න. ඈ? එන්න. ඔය මේ මොන කටුද? ඒ නටව. පොඩි මොහොත ඉන්නේ නේ මොකද ඒ කොල් ටිකක් දාන්න මේ. උන්ගේ 20ක් විතර නම් සුපිරි තමයි. ඒ. දුෂ්කර. ඒ. කොල් ටිකක් දාන්න. චන්දන අපි දාපු එක දැන් නැතුව ඇද්ද? අඩෝ ඇත්තටම අහන්නේ. එහෙනම් අරන් දෙනවා. ඒ එහෙනම් අරන් දෙනවා. අඩෝ ලොක්කා බෑ. උදේ දාපු එකේ තියෙන හතරද නෑ. දී නැද්ද නැද්ද ලොකා? නෑ උදේ දාපු එකේ තියෙන හතර දෙනයි. නෑ නෑ එහා බං මේ දාලා පොඩි එක. මේක බං අනික යට යනවා. ඒක මේක විදිහට චන්දන උදේ දාපු ඉන්නේ හතර දෙනයි. අපි දැන් දාලා විනාඩි 4. මාළු ළඟට නිකන් කමු කියලාද දැලට මාළු නිකන් කමු කියලාද කියන්නේ යන්නේ දැන් එපා එපා ඕක මේ දැන් උඹ කිව්වේ කොහොමද මාළු නිකන් උඩ පනිනවා වගේ උඹ දකිද්දි නිකන් වැවේ යද්දි. කියලා දැන් මම හිතුවේ කෝල් එක දෙද්දි අනේ නේ ඒක මෙතන කරන්නේ. බයිලා ගහන්න බෑ. අරන් වරෙන්කෝ. අයියා අනේ මේ බියුස්ක මේ මොකද්ද විනිසුත් බං ඕක ගන්න බෑනේ බං. උඹ මාළු කඩෙන් ගෙනෙන් දැන් ගිහිල්ලා. සැමන් නැගෙන අපේ තමයි මම කියන්නේ. අනේ මේ බයිලා ගහන්න එපා බියුස්ක දැන් සැමන් ගේන්න මාළු ගන්න. රොටි ගන්න. දැන් මේ ඉස්සලා යවා. නෑ වීඩියෝ එකක් සෙට් නෑ. දැන් වීඩියෝ එකට සෙට් නෑ ඉතින් මාළු නෑනේ. ඒක තමයි සැමන් නෑ කියමු. මේක ව්ලොග් එකට දාන්න වෙන්නේ. අර මේ සැමන් නෑ කියමු ෂාරේ. අනේ මේ ඕක ඕම ඕක ළඟට කරලා ගන්න මේක. බ්ලොග් එකක්ද? මේ මේ බ්ලොග් කරන්නේ. හරි හරි පේනවා මේ මොකුත් කරන්න එපා උන් හරි. සැමන් නෑ කරවන්න. අනේ මේ ඌ වගේ යන්න වෙලා නෑනේ දිනුස්ක. මයි බයික් එක මයි බයික් එක. බෑ බෑ. අපි දෙන්නම යන්නද? අනේ බයිලා ගහන්න එපා බං. අඩෝ අරන් ගන්න. උඹ ගහපු බයිලා හුඟ නැති දැන්. මේ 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 වඩලා දීපන්. අඩෝ වඩන්නේ මොනවත් එක්ක කන්නද ලොකු? නිකන් කමු. මොකද්ද බං උඹලා? මේ වඩලා අපි කියන්නේ මොකද්ද බං උඹ දැන් මාළු කෝ? අර අර වගේ දණ්ඩි දාලා තුන් දෙනාත් ගනින් එහෙනම්. ඒක තමයි. ඒ උඹ සැමන් නෑ. ඔය පොඩි ලොකු වැඩි බං අරකට. ඒක උඹ කියන්නේ නිකන් කෑ කියලා. මට පුළුවන්. ඒක කියන්න බෑ නෑ. මේක වඩපන්කෝ. සැමන් නෑ කන්න. මේ වඩනවා බං මෝඩ.. ආ ඒක ගන්න වෙන්නේ. ඒක එපා ඔගේ වඩන්න ලොකු. මට බඩගිනි. ඕක ගන්නෙ කොහොමද කියලා ගන්න බෑ බං ඕකේ වඩලා. ඇයි? මේක දෙන්න ගෙදර පොඩ්ඩක්. අපරාධ කාර්. අර යමක් විනාඩි 10ක් යන නිසා තමන් එක්ක ගෙනලා ගන්න බඩුත් තියෙනවා නේ බං. ගංජා ගහලා දෙන්නේ මිනිස්සු. උන් මේකේ බං මොනවා සුල්ලගෙන යන. ඉන්න ලැජ්ජ ලැජ්ජ කියලා මාළු අල්ලන්නේ ගෙදර කැමරු. නෑ අපි ගෙදර යන්න. නෑ නෑ. නෑ නෑ. නේ ටයර් ටිකක් හොයලා දාපන් මම. ගානක් නෑ. රෝනි. ආ තිබ්බා. මේ වගේ කාලකණ්ණි යාළුවෝ ගමන් එන්න එපා යාළුවනේ. මාළු අල්ලලා රොටි කන්න එක්කා දැන් රොටි විතරයි මහන්න. ඔය තියෙනවා නේ කරන්නේ. උන් තමයි. අයි මිරිස් පොඩ්ඩක් ගහමුද? මිරිස් හොද්දක් තමයි දැන් ගහන්නේ. චන්ද්‍ර අයියේ හරිද? ඒක කට්ට කියලා නැත්නම් මෙහෙට දාන්න බං. අනේ නැති ඇති මොන මාළුද? ඒ පැත්තේ යොත් දාලා මාළු අල්ලන්න යන්න. මාළු අල්ලන්න. දැන් ඌ යනවා. ධෝනි ධෝනි කතා කරනවා. ධෝනි ගෝල් එක. ඔව් මාළු අල්ලන්න එක්ක ආව එක. මාළු නෑ දැන් ඌ කයිය. ඌ ධෝනි හුරතල් කරනවා දැන්. චීස් නෑ නෑ. බර දාපන් කෝ. යකෝ දැන් දාන්නේ චීස් ගාලා. ඒ ඒ වරෙන් බං ඕක පස්සේ වෘථා කරපන්. ඇයි බං ඔහොම? උඹ මහා පින් තියන්න බං. යකෝ ලව් කරලා කියලා ඔහොම බං කෝල් ගල්නවා. ඒ මුස්කේ ඕක මේ ඒ වරෙන් බං. උඹට කෑල්ල ලොකුයි ඔක්කොම වැඩි. ඕකේ වටේ ගියාම උඹට තේරෙයි ඈ. ඒ ලයින් මුස්කේ කමු බං. ආ මේ ලූණුත් එක කමු බං ලූණුත් එක සුදුයි. විනුෂ්ක ඕක වටේ ගියාම උඹට තේරෙයි ඈ උඹට එතෙන්ට එන්න වෙයි. නෑ. මේ මල්ලිලා වෙලා තින්නේ පේනවනේ. කෝ පිළිවෙල? දුනු ටිකක් මට. මදි නේද? ඒක තමයි. ආය අනන්න බැරි ඈ? ඇත්තටම? සුදු ලුණු ටිකක් දාගෙන ඉන්නවා දැන්. ලුණු අතේ දා. රවුමට කපන්.. අලු නෑ. ලූණුත් එක්ක ගන්න. නේ කා. රොටි එක අරගෙන ගියා. මම කරගන්න උත්තර. ඒ දිනුෂ්ක. නෑ බා. ඒ රහේ ලූණුත් එක්ක. උඹ මෙහෙ ඒක වෙන කෙනෙක් එක්ක ඇතිවා. ඒ උඹ මේ මාළු අල්ලන ඒක වෙන කෙනෙක් එක්ක ඇතිවා. නිවාඩු දවසට ආතල් එකක් ගන්න දැන් ලෝකෙ කොහොමද ඌ ආතල් ගන්නෙ? යාළුවෝ කපලා දෝණිය සරසනවා මූ. ඒ යාළුවෝ දෙක දෝණිය එක තමයි. මේ වගේ නම් වෙන්න එපා. තාම මුල් අවදියේ එයාගේ. මුල කොහොමත් ඔහොම තමයි. හරිද? ඔය දෙවි. උඹ දාන්න එපා බං. මාළු නෑ. දැන් ඉඳන් මාළුව මේකට පස්සේ ගෙනත් දාමු. මිරිස් වලිත් එක්ක රොටි නෑ. උඹ හිතුවත් නැති විදිහට මේ වීඩියෝ එක වෛරල් වෙනවා බලන්න. හිතන දේ වෙන්නේ නෑ, වෙන දේ හිතාගෙන. එහෙම කියන්නේ කියන්නේ. අර ලෑල්ලට තියලා ගහපන්කෝ. උගේ මොලේ පොඟලා තියෙන ලව් එක හින්දා. සාමාන්‍ය ඒක හිතා ගන්න බෑ වෙන විදිහට. අඩේ අර ලෑල්ල ගහලා තියලා ගහපන්. ඒ සුදු ලුණු දැම්මේ නෑ. අප්පර නෑ. දැන් පස්සේ දැන් පොඩි. ඔය මිනිස්සු කාලා ඉවර වෙනවා දා. ඔත්තුවක් ගහන්න තිබ්බ මේ රොටි පුච්චිලා තිබ්බා නේ බා. ඕකට පිටි අම්බලට තියෙ පිටි ටිකත් ඕකටම හල්ලා. පොල් ටිකත් හල්ලා හැඳි ගන්න බා. හැබැයි වැඩක් තියෙන චන්දන අයියා. රොටි ඔක්කොම හදලා මේකට දාන කෑලි කඩලා කඩලා. එහෙම නෙමෙයි. පිටි පොළු ඔක්කොම දාලා හැඳි ගන්න තිබ්බා. ඈ? මරු. තලපි. යාවත් යාව තමයි එහෙම තමයි මොනත් එකක් තියෙන්නේ. ඇත්තටම කියන්නේ? ඒ කියන්නේ පොළුයි මස් තියලා මස් එක ඒක දිග වැඩි කරලා පාන් පිටි කියලා කරලා හලනවා. අල්ල හැඳි ගන්න. පොල් නෑ. ඒක තමයි කන්නේ. මස් එකට? තලපි කියන්නේ. අහපන් සුපුනම තලපි කියන්නේ මොකද්ද කියලා? කුරක්කන් තලප. නෑ නෑ නිකන් ඔව් තලප. කිරි. සරත් මොඩ මං අතර කැලි කලගෙන බුක්ක කිව්වා. සරත් මරු එකට තියෙනවා. මොකද කරේ අර දර කොට්ටේ කඩාන අර පල්ලෙහාන් බෑපන් ඔබ. ගෙනෙන්කෝ මගේ අතේ මේවා මං අනන්න ඕනේ. හරි අපි අනන්න උඹ ගිහින් ගෙනෙන්කෝ. ආයේ උඹලා අනන්න ඕනේ නෑ මං අනන්න. ඔය අතේ දැන් මාර ජරාවක් තියෙනවා. මොකක්ද කියන්නේ? ඉතින් 500 ගෙන ඈ? ඉතින් මේ උන් දෙන්න කෑවනේ දැන් ඉස්සෙල්ලා. උඹ රොටි කීයක් කෑවද කියපන් බං? අපි රොටි තුනක් නේ. ආ ඒක නැති. කෑම. මට වෙන්න වැඩක්. පටන් ගන්න චිල් එක. මං ගහුණා. මාළු අම්මට තේරෙන මාළු මාළු අල්ලන්න කිව්වේ. ඇයි ගැහුවද? මිරිස් ආ දැන දැන් වතන ආ ඇයි ඒ ගහනවද? නෑ මේ මේක ආවනේ නැති. දැන් දැන කියන්නේ කොටි. හැබැයි මාළු නම් ඉන්නවා ඒක. මාළු ඉන්නවා. ඇයි ආයේ ගහන ඉන්නද ආවේ? ඈ? එක ගහන්න ගත්තා. බයලු මූ. දැන් ඇද්ද නැද්ද ඉතින්? ආ කුඹුක් ගහ මුලින් දාලා ඇවිල්ලා. අයියෝ සල්ලි. ඔයා ගිහින් එන්නකො. මයික් දාන්න. ඒ පිටේ කො? පිටේ ගෙනල්ලා. හරි අරන් එයි. ආ යමු වතුරුත් තියෙනවද? නෑ. ඔව් දන්න බං බකට් එක. අර can එක මොනවද ඔය? මොනවාද මේ? පාන් ගේන්න කියන්නද? නැති පරිප්පු හොද්දක් හදන්න. මල්ලි හන්දි. මේ පරිප්පු නෙමෙයි මේක මිරිස් හොද්දක්. මේක ඇතුලේ දන්නේ නෑ ඔය. අඩේ එහෙම යන්න එපා පොඩ්ඩක් හිටපන් මාළු එක්ක එහෙම වැදිලා ඉතින්. මේකයි දැන් හරි. මම ඒකේ නෑ මම බැලලා. අඟලනේ. අයියෝ සල්ලි. දන්නේ නැද්ද ටියුබ් එක කියලා දැන්? දැන් ඒ ටික දැම්ම බං හරියට. මේ බලපන් දාලා නැද්ද කියලා. පිස්සුද බං. ආ ඇති ඇති ඔබ ඔබ. ඇති ඇති හින්දිනවා. දැන් මේක නිකන් අල්ල දාන්න චන්ද්‍රා වලට. කොයි? ඒ එයි නේ. දාමු. පොඩි වලක් තියෙනවා. මෙන්න මෙතන. දාමු. එන්න චන්ද්‍ර. මං දන්නේ නෑ එව්වා. දැන් ඉතින් දාලා කන්න වෙලා. ඔව් දැන් වැඩක් නෑ ඔව්. 4යි වෙලාව. ඈ? දැන් ආයේ බඩුත් නෑනේ බං. ඒක බැකෝ එකේ. ආ එහෙනම් ගෙදර ගෙනාව දන්නේ කොල්ලා දැන් ග්‍රීස් නෑ කියලා පුරවන්න ගෙනාවත් දන්නේ බලන්නම්කෝ. මම එන්න එකක් අරන් එන්න. ආ යනවා යනවා. දැන් දුන්නේ කාටවත් දුන්නේ නෑ. ඉතින් කුඩක් දුන්නේ. ඔක්කොම ෆ්‍රිජ් එකේ දාලා ගෙදර ඔක්කොම කෑවා. ගෙදර කට්ටියම කෑවා. පාසල් එකකින් ඔය එහෙම වදින්නේ නෑ. මුකුත් එන්නේ නෑ. නෑ බං. පොඩි කිල්ලයක් කරන්න. නෑ. එහෙම නෑ අර කණ්ඩ පුළුවන් හොඳට බං. කන්න පුළුවන්. හ්ම්. මේ ඔය මස් වලට දාපුවම වදිනවා කියන්නේ බොරුද? ඒ බං ඉතින් හොඳටම අපේ මෝරන්න කන් කියපුවා. ඒක ආවනේ 500 බුලට උඩින් ආවනේ. ඈ? මාරු මාර රහයිනේ. ඕක සද්දේ ඔය යන්න ඕන රාත්. අනේ අවුලක් නෑ. සුපිරි නේ. තුන පහර එනවා සුපිරිම. කෑලි හුත්වා අත ගන්න එක තියෙනවා. මාළු නැති වුණත් මාළු රහ එනවා. ඒ විදිහට හොද්ද අහලා තියෙනවා. පිස්සුද බං? එතකොට ගෙදර පෙඟිලා නේ මේ ලොකෝ. දැන් නම් පෙඟිලා තියෙන කාලා බලන්න. එතකොට තමයි මේ ෆ්‍රයි වෙලා එන්නේ. අයියා. හා. අර වෙද්දි ඕක තව ටික් වෙනවා. මේක කල වෙන්නේ නෑ බං කොහොමද කල වෙන්නේ තියෙන්නේ මේක? ඕක ටික්නස් වුණාම තමයි රස සුපිරි අර කොස්සු ඒ වැඩි. පොඩි තාපන් කලවන. අණ්ඩ කියන්නේ තියනවාද? බලන්න දැන්. ඒ ආම් කිමුල බා. ආ. ආ බලපන් අර දිරච්ච ගහලා. ආ?. ආ. අර ඉන්නේ හුත්. අර යන්නේ හුත්තෝ. පේන්නේ නැද්ද ඔළුව දාන? ටොපියා ටොපියා. ටොපියා බං ටොපියා. කරන්න ගියේ වෙනම දෙයක්. වෙන වෙනම දෙයක්. එහෙම වෙන්නේ නෑ. තෝ. අර උණු ඉබිලානේ උත්තෝ. උඹ හිතලා ගැහුවා. අඩෝ නෑ නෑ උණු පැත්තේ මෙතනින් තියනවා මං ගැහුවේ බං. මේ වගේ ආනිසංස උඹ දන්නවද? නෑ. උඹ මන්ද බුද්ධිකෙක් කියලා අයියා උඹ දැන්ටත් මම මන්ද බුද්ධික කියලා බයිනවා. ඒක තමයි ඒවා පහළලා ඒ ගස් වැඩිලා තියෙන්නේ. කොටන්ද ගත්තේ? ඒ ඇයි දන්නවද? උඹ දන්නවද මෙතන මොකක්ද කේස් එක? ආ මම දැන් දැනගෙන ගහන්නේ. මේ බුද්ධිය උඹට දීලත් උඹේ බුද්ධියෙන් ප්‍රයෝජනයක් ගන්න නැති හින්දා. මූ දෙන ටෝක් බං. උඹ ලබන ආත්මෙ එනවා. මේ ආත්මෙන්ද කියන්නත් බෑ. ඒක හින්දා ආයේ ඒ වගේ වැඩ උඹට තේරෙනවා මේකේ මෙහෙම දෙයක් වෙනවා කියලා ආයේ කරන්න බෑ. නෑ. හෙට අනිද්දාද කියලා කියන්න බෑනේ. දැන් කාලා වතුර බිව්වට පස්සේ ඒක කියන්නත් බෑ. හිර වෙයි කියලා බය බං උඹ කාපන්. එහෙනම් එහෙමයි දැන්. මාළු අල්ලන්න ආ මූ එක්කන් ආයේ. මාළු නෑ මිනිස්සු පිට එක රොටි කාලා දැන් අපි යන්නේ යන්නේ. හරි මේ සරල. පව් සිද්ධ වෙන්නේ නෑ. මාළු ඇල්ලුවම පව් උඹ ඒකද බං මේ මාළු ඇල්ලන්නේ. නැත්තම් මාළු ඇල්ලුවම පව් සිද්ධත් වෙනවනේ. දැන් අපිට පවුත් නෑ. අපි හතරක් ගත්තා. ඒක අපි යන්නේ ඇයි? වතුර බීම. වතුර නෑ වතුර බීම. ඇත්තට මේ වතුර බිව්වහම අපි ඔය ජරා කර ගන්න එපා බීලා ඉඳපන් අර. මේ වතුර බීලා අපේ හැදෙන ලෙඩේ අපි දන්නේ නෑ. මාසයක් විතර වීඩියෝ නැතුනොත් පොඩ්ඩක් බලන්න. අපි රජවරුත් මේවා තමයි බීලා දෙන්නේ ඒවා. නැද්ද? ඔව්. එපා එපා. පරිප්පුව පුකේ ගහන්න. පරිප්පුව පුකේ ගහන්න. කාලා తీරලා වතුරක් බීලා වතුර වතුර ගේන්නේ වතුර ගේන්නේ වතුර නෑ පරිප්පු බීලා. ඇයි වැඩ කරන්නේ? ඊනි පොඩි නේ. මනේ අමුතු රහක් ආවා බං. කාන් කො? ආයේ මේ හෝදන්න මොකුත් තියනවද? අල්ලන්න එපා. ආයේ අල්ලන්නේ නෑ මට එහෙම මොකුත් නෑ. හෝදපන් උඹ එහෙනම් ඈ. කාපන් කො? අනේ එක පාර එක පාර එක පාර එක පාර. ඒ ගන්න එපා බං. මොකද්ද? කච් එක? මේ කබල වාපන් බිමට. ඔබ හෝදහන්. කබල බිමට වාපන්. නැත්නම් අර ජල මීට වැඩිය හොදන්න බෑ නේ බං. අයියෝ බං හෝදන්න එපා ඔක. මේක කොහොමද ඉන්නේ? වැලි දාලාද? අම්ම බණි බං. අම්මා ගහයි පොල්ලේ. නෑ බං මුන් පවක් කරන්න ඇවිල්ලා බං. ඔව්. ඒ ඉඳලා නේද වැඩ කරා යන එක මාර සතුටුයි ඈ. නැද්ද? හැබැයි ඕක එක දුකක් තියෙනවා ඈ. මොකක්ද? දැල දාලානේ තියෙන්නේ. දැන් මචං උඹ ගිහින් දැන් බොර නම් බලපන්. ඕකේ මාළු ඉන්නවා. දැන් දැලට ඇහුවෙන්නේ බීලා යන්නේ උඹ. ඒත් නෑ මාළු අහුවෙනවා බං. අයියෝ ඔක පැත්තකින් තියපන් දැන්වත් බං. හරි දැන් අපි සතුටින් දැන් විතර යන්න යන්නේ. කියන්නේ දැන් අපි මාළු අල්ලන්න ආවා. මාව අරන් ආවේ මෙයා තමයි. මාළු අහුවුන්නේ නෑ. මාළු නෑ. හැබැයි මාළු ඉන්නත් දන්නේ නෑ දැන් දැරියේ. නිවාඩු දවසේ මහා රාත්‍රියලා දුන්නේ. හරි සතුටුයි. මාළු අල්ලන්න කියලා ඇවිල්ලා. ඔය දැන් වගේ බඩ පිරුන්නේ නැද්ද? රොටි කන්න ආවා. රොටි කෑවා මිනිස්සු ඉතින් මාළු නෑ. හරි පවක් නෙමෙයි ඉතින් පවක් කරගත්තේ නෑ අපි. හැබැයි දැන් දැල දාලා මං තියෙන්නේ ඉන්න පවක් වෙයිද දන්නේ. දැන් අහුවෙන්නේ ඉතින් දීලා යන මාළු තමයි. ඒ ඉතින් අහුවෙන අපි තව පින්නේ. මේ වගේ පාපතර මිත්‍රයෝ පාපතර කියන්න බෑ නේ මාළු අල්ලුවේ නෑ. මන්ද බුද්ධික. අන්න කොහොමද කියන්නේ? මන්ද බුද්ධික යාළුවෙක් ඔය වගේ හැම දෙත් එක්ක ඉන්නවා. ඔයාලා යාලා මෙන්ෂන් කරා. ඔය අය ගොඩක් ලංකාවේ කට්ටිය වීඩියෝ බලන්න බැරි හොඳයි. පිටක් කන්න කියලා හදන්න. පිටක් කාලා දැන් යනවා ඉතින්. නෑ. දුකයි. නිවාඩු සතුටින් ගෙවුණා හවස වෙනකම්ම. ආවේ 12ට. පැය දෙකක් හිටියා මෙතන. දැන් වෙලාව 4යි. දැල දාන්න නැතුව පැය දෙකක් හිටියා දැල දාන්න ඉතින් ප්ලෑන් කරගෙන. අන්තිමට දැල දැම්ම වැඩක් වුණේ නෑ මාළු නෑ. මාළු ගත්තේ නෑ ඊට පස්සේ මිරිස් පොඩ්ඩක් කරලා රොටි හදලා පුත්තුවක් හදලා ගෑවා. අන්න එහෙමයි ජීවිතේ කියන්නේ. හිතන දේ වෙන්නේ නෑ යන්නේ වෙන දේ. වෙන දේ හිතා ගන්න බෑ. එහෙනම් ආයේ තාත් වීඩියෝ හම්බ වෙමු අපි ගිහිල්ලා. බයි.